හොඳයි යාළුවනේ. ඔයාලට සුබ දවසක් කියලා මම BS Tech Show YouTube channel එකට සාදරයෙන් පිළිගන්නවා. අද මම ඔයාලට කියලා දෙන්න යන්නේ මෙන්න මේ M6 එක ගැන පොඩි කරුණු වගේක්. මේක තමයි මගේ අලුත්ම M6 smart band එක. මේකේ තියෙන features ඊට පස්සේ මේකේ තියෙන options මේකේ කරුණු charging time අන්න ඒවා තමයි මම අද ඔයාලට කියලා දෙන්න යන්නේ. මේක unboxing video එකක් වගේ වීඩියෝ එකක් මේ ඔයාලට කියලා දෙන්න මම හිතාගත්ත එක. මම හිතන මේක ඔයගොල්ලන්ට ගොඩක් වැදගත් වෙයි කියලා මේ වීඩියෝ එකක් M6 එකක් ගන්නවා නම් අපි එහෙනම් වීඩියෝ එකට ගිහිල්ලා බලමු මේ M6 එක මොකක්ද කියලා. හරි යාළුවනේ. දැන් මම ඔයාලට කියලා දෙන්නම් මේකේ options මොනවද කියලා. දැන් මෙතන අපි නම් මේක මුලින්ම ඔයාලට on කරලා පෙන්නන්න. මේක තමයි මේකේ home screen එක. ඊට පස්සේ මෙතනින් ඒගොල්ලන් දීලා තියෙනවා අපිට state කියන්නේ BPM වගේ ඒවා කියන්නේ steps count down කරන එක. ඊට පස්සේ BPM කියන heart rate එක. අපිට heart rate එක මේකේ monitor කරගන්න පුළුවන් මෙන්න මේ විදිහට. කොළ පාට light එකකුත් මේකේ පත්තු වෙනවා. ඒක ඇත්තටම heart rate එක වැඩ කරනවා. මේ අපේ මම මේ heart rate එක මෙන්න විදිහට off කරගන්නවා. ඊට පස්සේ මේක තියෙනවා මෙන්න මේ වගේ එකක් තියෙනවා. ඊට පස්සේ sport කියලා එකක් තියෙනවා. sport එකට තියෙනවා run තියෙනවා ride ඊට පස්සේ sit up ඒ කියන්නේ ඊට badminton අන්න ඒ වගේ ඒවත් මේකේ තියෙනවා. ඊට පස්සේ music තියෙනවා. music වල bluetooth connect කරන්න ඕනේ. මේ messages මේ sleep මේ more එකට අපිට බලා ගන්න පුළුවන් camera find phone ඊට පස්සේ wallpapers දාන්න විදිය reset ඊට පස්සේ QR code එක තියෙනවා. ඊට මෙතන power off කරන එකක් තියෙනවා. දැන් මේක අපිට බ්ලූටූත් කනෙක්ට් කරන ඉතින් මම ඔයාලට කියලා දෙන්නේ නැහැ. මම මේක නිකන් ඔයාලට කියලා දෙන්න විතරයි බලාපොරොත්තු වෙන්නේ. දැන් ඊට පස්සේ මෙතනින් අපිට තවත් ඩීටේල්ස් වගේක් ගන්න පුළුවන් මෙන්න මේ විදිහට ඉන්ට්‍රොඩක්ෂන් පේපර් එක. මේ පැත්තේ චයිනීස් දීලා තියෙනවා. මේ පැත්තේ අපිට ඉංග්‍රීසි ලින්ක් එක බලා ගන්න පුළුවන්. මේකේ ඇප් එක තමයි ඇප් එක ඩවුන්ලෝඩ් කරනවා fit here කියලා ඇප් එකක්. මේක මගේ ටැබ් එකේ තියෙනවා මම ඉන්ස්ටෝල් කරගෙන. ඊට පස්සේ ඔයාලා බලා ගන්න පුළුවන් මෙන්න මෙතනින් මේක ඔප්ෂන්ස් වගේක් එයාලා දීලා තියෙනවා. මෙන්න මෙතනනුත් දීලා තියෙනවා. මේක අපිට ෆුල් charge කරොත් අපිට මේක පාවිච්චි කරන්න පුළුවන් දවස් උපරිම 6ක් 7ක් පාවිච්චි කරගෙන හැකියාව පවතිනවා. මේක charge කරන්න මෙන්න මේ කෑල්ලට ගහලා මම ඔයාලට මේක charging එකට ගහලා පෙන්නන්නම් මෙන්න මේ විදිහට මේක ඔන්නෝම ඇදලා මේ රබර් එක මෙන්න මේක ගන්න තමයි තියෙන්නේ. මෙන්න මේක මේ තියෙන්නේ ඔන්න ඔය රබර් මේක ගන්න පුළුවන්. ඊට පස්සේ මේකේ හරි පැත්ත වල ඔන්නෝම ගහන්න පුළුවන්. මේක magnet charge ගන්න නෙමෙයි. දැන් normal විදිහට තමයි මේක ගහන්න තියෙන්නේ. දැන් මේක USB port එකට ගහන්න තමයි තියෙන්නේ. මෙන්න මේක. ඇත්තට මේක හොඳ watch එකක් කියලා මම හිතනවා. කවුරු හරි ගන්න ඉන්නවා මේක AliExpress එකෙන් ඔයාලා ගන්න අනිවාර්යයෙන්ම. මේක ඒගොල්ලන් මෙන්න කෝඩ් එක මේක ස්කෑන් කරලා තියෙනවා. ඒ කියන්නේ QR කෝඩ් එකක් මේකේ. ඊට පස්සේ මේක තව ගත්තොත් ඔයාලට මේක රබර් එක මාරු කරගන්න පුළුවන්. ඒ කියන්නේ soft මේක නැත්තම් ඔයාලට ඔරිජිනල් එක අයින් කරලා එක එක කලර් ඒවා ගන්න පුළුවන්. මේකේ තව කලර්ස් තාවා. ගොඩක් කලර්ස් තිබ්බ මේකේ. එක එක මේ අංගත් M6 එක M4 5 4 3 අන්න ඒවත් තියෙනවා. මම මේක M6 එක තෝරගත්ත M6 එක 4 5 වලට වඩා පොඩක් හොඳයි. චුට්ටක් විතර හොඳයි. ඒකින් නම් M6 එකම තෝරගත්ත. මේක sleep weather දෙන්නේ මේක අපිට bluetooth connect කරාට පස්සේ විතරයි bluetooth off කරොත් අපිට මේක weather එක අයින් වෙනවා ටික වෙලාවක් ගියාට පස්සේ wallpapers දාන්න පුළුවන්. time ඊට පස්සේ water අපි වතුර බොන්න ඒවා බලා ගන්න පුළුවන්. තව අපි ඉඳ ගන්න ඕනේ අන්න ඒවා මේකෙන් කමාන්ඩ් එක දෙනවා. අන්න ඒවා එක එක ගොඩක් ඒවා මේකෙන් අපිට බලා කරගන්න පුළුවන්. ඔයාලා මම කිව්වා මේක අපිට මේ බෑන්ඩ් එක soft නැත්නම් මේක M6 එකට MI6 එකට වැඩිය පොඩ්ඩක් මේක ඝනකම් වැඩි මේ බෑන්ඩ් එක. ඒක ඇයි දන්නේ එහෙම වෙලා තියෙන්නේ නම් මේකේ පොඩ්ඩක් soft ගතිය නැහැ. පොඩ්ඩක් ඒක අඩුයි. දැන් මම මේක කොහොමත් අන්තිමට charge කරේ තව ටික දවසට ඉස්සෙල්ලා. දැන් මේකේ තියෙනවා බැටරි 40ක් විතර තියෙනවා. ඉතින් විතුරු වෙලා මට මේකේ අපි හැම වෙලේම ඔටෝ මේ heart rate එක monitor කරන්න ඕනේ. දැන් අපිට නැත්තම් හැම වෙලේම මේක off කරන්නත් පුළුවන්. ඒ කියන්නේ power off කරලා තියන්න පුළුවන් මේ watch එක. වන්නම් එහෙම තියන්නේ watch එක power off කරන්නත් අපි හැකියාව දීලා තියෙනවා මේගොල්ලෝ. මම හිතනවා මේ වීඩියෝ එක ඔයගලන්ට ගොඩක් වැදගත් වෙයි කියලා. මම මේ කියලා දුන්න කරුණ මම මේක තමයි ඔයගලන්ට ගේන්න හිතුවේ. මේ වීඩියෝ එක ගොඩක් හොඳයි කියලා දුන්නා. මගේ channel එක subscribe කරලා එහා පැත්තේ bell icon එක click කරන්න. එතරම් මම අලුතෙන් දාන වීඩියෝස් වල notification එක ගන්න පුළුවන්. මේක වීඩියෝ එක බලන්න යාළුවන්ට share කරන්න, like කරන්න, comment කරන්න. එහෙනම් ඔයාලට සුබ දවසක් ජය වේවා.